මේක හොඳට මතක තියාගන්න. ඔබට දැන් මොනවා හරි දෙයකින් මේ අධ්‍යාපනික කටයුතු දුක් සහිතයි. ඇත්තටම දුක් සහිතයි. කරදරයිනේ ඇත්තටම. හොඳට මතක තියාගන්න. ඔබට ඒ තුනක් ලැබුණු දවසට මේ දක්වා ඔයා විඳපු සියලුම දුක් අන්දල් තියෙනවනේ, සියලුම දේ එක රැයින් ගෙවිලා යනවා. මේ දක්වා ගෙවපු සියලුම දුක් අන්දල් සියල්ලම එක රැයින් ගෙවිලා යන ඒ තුනක් ආපු දවසට. බලන්නකෝ ඒ තුනක් අරගෙන නැද්ද කියලා. එහෙම නැද්ද කියලා බලන්න. හරි. ආයේ පස්සේ තව දුක් විඳින්න තියෙනවා. කැම්පස් ගිහිල්ලා. ඒක පස්සේනේ. හරිද? මේ දක්වා මේ අවුරුදු දැන් 20ක් විතරනේ. මේ අවුරුදු 20ම ගත කරපු සියලුම දුක්, කම්කටොළු, බාධක සියල්ල එක රැයින් ඉවර වෙනවා ඒ තුනකින්. ඒක ස්ථිරවම කියනවා. හරි. ඒ නිසා ඒක ගැන හොඳට මතක තියාගෙන හොඳ අවධානයෙන් මේ ගේම් එක ගහන්න. මේක කරන්න පුළුවන්.